ප්‍රදේශයේ ඇති ජෛව විවිධත්වය සහ සුන්දරත්වයේ හේතුවෙන් මෙම ප්‍රදේශය සංචාරකයන් අතර ඉතාම ජනප්‍රියත්වයට පත්වලා තියෙනවා. පැට්නා යනු ඔබට දිය මත ලිස්සා යා හැකි ස්ථානයක්. බුරුසු ගල් ලෙසද බොහෝ සංචාරකයන් අතර එම ස්ථානය ප්‍රසිද්ධ වෙලා තියෙනවා. පහළ සිට ඉහළට කිලෝමීටර් 2ක් පමණ ඇවිද යා යුතු අතර හයිකින් වලට ආස ඔබට මේ ඉතාමත්ම අගන අවස්ථාවක්. සුන්දර ගමක් මැදින් ඇවිද යා හැකි පාරක් නිසා බය නැතුව ඕනම කෙනෙකුට ඉතා ලේසියෙන් උඩට යන්න පුළුවන්. ඔබට ඇවිදීමට අපහසු නම් පහළ ඇති ජීප් රථයක් රුපියල් 2000ක් වැනි මුදලට ගෙන ඉහළ ගල වෙත යාමට පුළුවන්. නැවත පහළට ඒමට අවශ්‍ය නම් රුපියල් 4000ක මුදලක් ගෙවිය යුතු වෙනවා. අපි නම් මුලින්ම ගිය නිසා උඩට යද්දි ජීප් රථයේ ගිහින් එද්දි පයින්ම ආවා. උඩට ආවට පස්සේ මෙතනින් එක අයෙකුට රුපියල් 50ක ටිකට් එකක් කඩනවා. මෙම ස්ථානයේ පිරිසිදුව තබාගෙන යන නිසා මේ මුදල ගෙවන එක ඔයාලට නම් පාඩු නෑ. ඔයාලත් යනවා නම් මේ සුන්දර පරිසරය අපවිත්‍ර නොකර රැගෙන යන සියලු දේ නැවත අරන් එන්න අමතක කරන්න එපා.